අපිට ලෝකේ පොහොසත්ම රට වෙන්න අමාරුයි. හැබැයි අපිට ලෝකේ අභිමානවත් රටක් බවට පරිවර්තනය විය හැකියි. දැන් ලෙඩා ඉන්නේ ICU එකේ. ICU එකේ ඉන්න ලෙඩා සාමාන්‍ය නෝමල් බෙඩ් එකකට අපි ගේනවා මාසයක් ඇතුළත. මාසයක් ඇතුළත. මාසයක් ඇතුළත. මූලික අවශ්‍යතා. ඒ කියන්නේ බංකොලොත් භාවයේ මුදා ගන්නවා. මාසයක් දෙකක් ඇතුළත කරන්න. හරි. අපිට ලෝකේ පොහොසත්ම රට වෙන්න අමාරුයි. අපේ සරස් ඉදිරිපත් කරලා තියෙනවා අපි $15 බිලියන 15ක වෙළඳපොළක් විතර හදන්න පුළුවන්. අද අපි සියලුම භාණ්ඩයවල උපයාගන්නේ $11 බිලියන 11.8යි. සියලුම භාණ්ඩයවල. මොකද මුදුකාංග වෙන්න පොළේ විතරක් අපි $11 බිලියන 5ක් වසරක් ඇතුළත අපි උත්පාදනය කරනවා. නයිස්. මේක කෙටි කාලෙකින් කරන්න ඕන. කරන්න තව මොකටද ආණ්ඩුවක් ගන්න? මොකටද අපිට ජනතාව ආණ්ඩුවක් දෙන්නේ? ඒක කරනවා. හැබැයි ජනතාව ඡන්දයක් දීලා හදන්නේ මේ රට ගොඩනැගීම සඳහා ආණ්ඩුවක් නා. ස්වභාවිකව මේ ජනතාව අවුරුද්දක එකමාරක් කාලයක් දෙනවා ඒ ආණ්ඩුවට රට හදන්න කියලා. අන්නේ අවුරුද්දක එකමාරක් කාලය තුළ මේ රට ගොඩනගන්න පුළුවන්. අපි ආණ්ඩුව අරගෙන දැන් අවුරුදු දෙකක් ඔන්න මෙන්න. ඒ අවුරුදු දෙක ඇතුළේ අර කුමුදුරේ නේ මැනේජර් කිව්වනේ අපිට බැන්නා බයිනවා ඉතින් මොකද කරන්නේ නේ? අනුරදිසානාගේ සහෝදර ජනාධිපතිතුමාට පස්සේ මැජික් පොල්ලක් දුන්නේ නෑ නේද? හැබැයි ජනතාව ඡන්දයක් දීලා හදන්නේ මේ රට ගොඩනැගීම සඳහා ආණ්ඩුවක් නා. ස්වභාවිකව මේ ජනතාව අවුරුද්දක එකමාරක් කාලයක් දෙනවා ඒ ආණ්ඩුවට රට හදන්න කියලා. අනුරදිසානාගේ සහෝදර ජනාධිපතිතුමාට පස්සේ මැජික් පොල්ලක් දුන්නේ නෑ නේද? ඊළඟ අපේ රටේ ආර්ථිකය ලෝකයේ දියුණුතම රටවල්වක කරෙන් කරට ඉස්සරහට යන ආර්ථිකය බවට පත් කරන්න නම් අඩුම තරම අවුරුදු 7ක් ඕන. අපිට ලෝකේ පොහොසත්ම රට වෙන්න අමාරුයි. දැන් මෙහෙම කිව්වොත් ජනතාව ආර්ථික බඩු මිල ගන්න බඩු මිල දී ගන්න විදියක් නැහැ. කෙටි කාලෙ අපි ආහාර මල්ලක් දෙන්න. අනේ අපි වණ කරන්නේ. රාජ්‍ය සේවකයන් ටිකක් සහන මිලට හාල් කිලෝ 20ක් දෙනවා 10 පැකට් දෙකක් ඇකුළු සහ නාඩු ගෙරීමේ ක්‍රමයකට. ඒක හොඳයි. මේ යූරියා පොහොර සඳහා ලබා දෙන සහන ආධාරය අඩු කරන්නේ නැහැ. ඒ වගේම සතකින්වත් වැඩි කරන්නේ. පොහොර සහන ආධාරය තව 5000ක වැඩි කරා. පටන් ගන්නකොට ආණ්ඩුව 15000යි. දැන් 30000යි පොහොර සහන ආධාරය. මේ ගොවියන්ට පොහොර සහනාද පොහොර ගහන්න විදියක් නැහැ. ඊළඟ කනේ මම පොහොර නිකන් දෙනවා. මොන දෙන්නේ නැහැ. ඇත්තම රටක් හැටියට දුප්පත් උනේ කොහොමද කියලා අපිට හොයාගන්න ලේසි. රටේ ලෝකෙ දුප්පත් රටවල් තියෙනවා. හැබැයි ඒ රටවල් වල රටක් දුප්පත් පාලකයක් දුප්පත්. නමුත් අපේ රටේ ප්‍රශ්නයක් තිබෙනවා. රට දුප්පත් පාලකයා පොහොසත්. ඒක පාලකයා පොහොසත් වෙච්ච ආකාරයෙන් හොයාගත්තම අපිට හොයන්න පුළුවන් රට දුප්පත් උනේ ඒ කියලා. මගේ ගෙවල් තියෙන තැන් වල තිබ්බා. මගේ ගෙවල් කොහෙද තියෙන්නේ කියලා ඕගොල්ලන්ට කියන්න ඕනේ නැහැ නේ මම. කාටවත් කියන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක පාලකයා පොහොසත් වෙච්ච ආකාරයෙන් හොයාගත්තම අපිට හොයන්න පුළුවන් රට දුප්පත් උනේ ඒ කියලා. කරලා ආණ්ඩු අරගෙන රට කෙලලා කරුණ ඡන්දලිය අරගෙන මඩ සෝදාගත් කල ගොවියා රජකමට සුසුයි කියලා රොබර්ට් නොක්ස්ගේ පොතේ තමයි ලියන්නේ. එදා හෙළදිව පොතේ. ඒක කිව්වේ රටේම ගොවියට නෙමෙයි. උඩු නුවරයි යටි නුවරයි ගොවිතැන් කරපු ගොවියෝ ගොවිතැන් කරාට ඒගොල්ලෝ රජපුටුවේ වාඩි කරන්න පුළුවන් ඉහළ කුලේ අය. අන්නේ අයට තමයි කිව්වේ ඒ කෙනෙක් මඩ සෝදාගෙන ඇවිල්ලා රජපුටුවේ වාඩි කරන්න පුළුවන් කියලා. ඕක තමයි ඉතින් කාලයක් තිස්සේ ජනවාරි ඇවිල්ලා එනකොට ඔක්කොම මඩ සෝදාගත් කල ගොවියා රජකමට සූසුයි කියන එක ආවේ මේ වෙන තැන්වල ගොවියන්ට නෙමෙයි. නොක්ස් නිරීක්ෂණය කරපු අර උඩුනුවර යටිනුවර ඉන්න ගොවියෝ ඒගොල්ලෝගේ රජ වෙන්න පුළුවන් කට්ටිය කියන එක තමයි කිව්වේ. මේ දුසා මේක පට්ටපල් බොරුවක් මම හොයලා බලලා විතර කවුරු හරි දන්නවා නම් මේ කමෙන්ට් කරන්න මේක ඇත්තක්ද කියලා. මොකෝ රොබර්ට් නොක්ස් අවුරුදු 19ක් නුවර තමයි ඉන්නේ. ඒක හරි. නුවර සමාජීය මට්ටම ඒව තමයි ඔක්කොම මේ පොතේ ලිව්වේ. ඒක ඉංග්‍රීසි ලියපු පොතක්. ඔව්. හරිද? ඒ ඉංග්‍රීසි ලියපු පොතේ ඔය මේ මඩ සෝදාගත් කල ගොවියා රජකමට සුදුසුයි කියන වාක්‍යයක් ඒකට සමානකවත් ඉංග්‍රීසි වාක්‍යයක් නැහැ. කිසිම තැනක නැහැ. නැහැ. හරිද? සමහරවිට මේක සිංහල පරිවර්තනය කරනකොට කවුරු හරි සිංහල පරිවර්තකයා මේක කිව්වද දන්නේ නැහැ. හරිද? මුල් පොතේ නෑ. එතකොට දැන් මේ නලින් ජයතිස්ස මොකක්ද කියන්නේ? ඉහළ කුලේ අයට තමයි රොබර්ට් නොක්ස් කිව්වේ. මම නම් මෙතන දැන් එන්නේ නැහැ. හරිද? මේ ඉහළ කුලේ අයට තමයි දැන් මේ රොබර්ට් නොක්ස්වත් කියපු නැති කතාවක් මේ නලින්ද ජයතිස්සලා එයාලගේ පැවැත්මට එයාලගේ අවශ්‍යතාවයට හදලා ගත් එකක් නෙමෙයි. නයිස්. රොබර්ට් නොක්ස් එහෙම එකක් කියලා නෑ. ඒක ස්ථිරයි මචං. ඒක ෂුවර්. ඉංග්‍රීසි පොතේ කොහෙවත් නෑ. ඕනනම් මේ ඉංග්‍රීසි පොතේ තියෙන මේ PDF එකේ ඕනනම් මේ PDF එකේ තියෙනවා මේ අනේ PDF එක. හරිද? එතකොට මේ පොතේ කොහෙවත් ඔය කියන
කට ළඟින් යන වාක්‍යයක් නැහැ. හැබැයි ගොවියා ගැන උසස් තත්ත්වය ගොවියාගේ ඒ තත්ත්වය වර්ණනා කරලා තියෙනවා. අතීත සමාජයවා ගොවියට තිබුණා ඒ මේ සැලකීම වර්ණනා කරලා තියෙනවා රොබර්ට් නොක්ස්. ඒක ඇත්ත. මොකද ඒක අතීතයේ සිටම ඒ ගොවියාට ඒ වටිනාකම තිබ්බා. දැන් ඒ රොබර්ට් නොක්ස් පාවිච්චි කළේ තිබ්බ වටිනාකම තමයි මේ කළුතර ඉපදිච්ච අර ගමේ මේ නලින් ජාතිස කියන්නේ. දැන් ඒක වැඩේ තියෙන්නේ තමුත් එකම රම්බණ්ඩගේ කොල්ලා මේ ගොවියා රජ කරන්නාම කෙනා ඒ ගොවියන්ගේ පිටින්ම රජ වෙච්ච කෙනා. ඒකද මම යන්නේ. ගොවියන්ගේ පිටින්ම රජ වෙච්ච එක. ඒතර යකෝ මොහල් කුණුවර මේකේ ජනාධිපති මේ වටේ පිටේ ඉන්න මල හිඟන්නෝ ටික. අනුන්ගේ ජොප්පු ඇඳපු, අනුන්ගේ කලිසම් ඇඳපු, අනුන්ගේ බෙල්ට් දාපු, අනුන්ගේ ඔක්කොම අනුන්ගේ කාපුන්ට මෙතන නොකා ඉන්න බෑ. වැරදි වගේ හැකර් කෙනෙක්ට ගියාලු මිලියන 2.5ක්. මම තාම හැකර් අල්ලගෙන නැහැ. එතකොට වැරදි වගේ කොන්ත්‍රාත් කරගෙන ඩබල් පේමන්ට් එකක් කරා. මම තාර්ඩීගේ අවුරුදු 4මාරක් වැඩ කරා හද්දීනේ. මෙහෙම ඩබල් පේමන්ට් කරපු එක මිනිහෙක් නෑ. මේ ඩබල් පේමන්ට් කරලා කීයද? ආණ්ඩු. නැත්නම් වෙන කවුද? ආර්ඩී කියන්නේ අපිට. ආර්ඩීක පේමන්ට් කරා. නැත්නම් ආර්ඩීක පිළිගන්න දෙන්නේ. ලේකම් පිළිගත්තා ඒක. ඇමතිත් පිළිගත්තා. ඔය මොන ආණ්ඩුවේ ඉන්නේ කියලා සීමල ආණ්ඩුවේ ඉන්නේ. ඇමතිත් පිළිගන්න තියනවා. මේක කියන්නේ. Oh my god. විමානත් මේ අහන ආණ්ඩුවද කියලා. මෙයා සීමල ආණ්ඩුවේද කොහෙද? එන්න ඔය බබා. අර ගමේ බසෙන් ඔබ බබා කියලා. කල ගහලා මිනිස්සු අන්දලා මිනිස්සුන්ගේ මේ සුර ලෝක පෙන්නලා බලේ අරගෙන මෝටර් සයිකල් පෙන්නුවා, ජපාන් මෝටර් සයිකල් පෙන්නුවා, අරව පෙන්නුවා, නොපෙන්නේ රෙද්ද විතරයි උසල පෙන්නුවේ නැති. අනිත් ඔක්කොම පෙන්නලා බලේ අරගෙන දැන් හත්කොලේ ගාගෙන ඉන්නේ. කද්දි කොහොමද ජාතික ආරක්ෂාව ගැන කතා කරන්නේ? අපි ටියුෂන් දෙන්න. what is the national security? බෝල් බේස් එකේ වාහන පෙන්නලා දැම්ම සංදර්ශනය. මේවා විකුණ ඉස්කෝලවල හදනවා කිව්වා. අර ඉස්කෝලේ කියන්නේ අන්න ලොක්කෝ දෙන්නේ V8 වල, රේන්ජ් රෝවර් වල මම වීඩියෝ කරපුවා තියෙනවා මේ ෆෝන් එකේ. ජනාධිපතිතුමා එදා කිව්වේ නේද? හෙලිකොප්ටර් දෙක කියන්නේ එකක් ඇතුළත තන එකට පයින්නද කියලා එතුමා දෙක කියනවා. අද වැරදීමකින් තැපෑරිනුත් ගිහිල්ලා මිලියන ලක්ෂ මේ ඩොලර් 6,26,000. දැන් අලුත් වෙනකන් ශ්‍රී ලංකාවේ අයලා ඉන්නේ කුළු ගිහිල්ලා කෝටිය සුපහක්. මම දෙන්න බැංකු account එක මොනනම් දෙන්න. බැංකු account එක දෙන්න. ගියේ account මාගාව තියලා මම අරන් ආවේ. නැගිට ඉතින්. දැන් ඔකයි මුන් දැන් කනවා මාර කෑමක් දාන්න මේක තමයි ෆස්ට් ඇන්ඩ් ලාස්ට් කියන ඕන. දැන් වැරදීමකින් කන්ටේනර් 223ක් ගියා. වැරදීමකින් ජනාධිපති සමාව දීපු හිරකාරයෙකුත් ගියා. ලෝකෙ කොහෙද අප මෙහෙම වෙන්නේ? වැරදීමකින් ජනාධිපති සමාව කියලා හිරකාරයෙක් කියලා ගියා. වැරදීමකින් පාසල් පොතේ වෙන සයිට් එකක තුනලා අන්න CID වාර්තාව තුනේ වැරදීමකින් ගිහලා නැහැ කියලා. මම ඒකට හොඳම උදාහරණයකුත් එක්කම කියන්නම් මේ ලාල්කාන්ත සහෝදරේ ප්‍රසිද්ධිය කියපු කතාව. අවබෝධයෙන් තේරුම් නොගන්නා පුජ්‍යලයා කෙලවා ගැනීමෙන් තේරුම් ගනී කියලා. දැන් හරිනේ. දැන් කෙලවෙලා නේද? දැන් කවුද මේ සුදත්ත කියන්නේ? කුණුහරුප කියලා ළමයින්ට කන්න දෙන මිනිහෙක්. ගෑනුන්ට අපහාස කරලා views වැඩි කරගන්න මිනිහෙක්. දැන් මාලිමාවේ හඩ්ඩා තමයි සුදත්ත. ඔබට මතක ඇති ඉස්සර හඩ්සන් කියලා මහත්තයෙක් ඔහුට සමහරු කිව්වේ හඩ්ඩා කියලා. ගුවන්විදුලි සංස්ථාවේ උදේ 4ට කොහෙද වැඩසටහනක් කර රට යනත කියලා. මේ රට යනත වැඩසටහනින් කරේ ආණ්ඩුවේ පැත්ත අරගෙන විපක්ෂයේ පතුරු ගහපු එක. මේ විදිහේ පුද්ගලයෙක් ඉන්නවා ආණ්ඩුවේ. ඒ තමයි සුදත්ත. කුණුහරුප කියලා සල්ලි හම්බ කරලා YouTube වලින් කාන්තාවට අපහාස කරලා සල්ලි හම්බ කරලා ඒ සල්ලි වලින් තමන්ගේ දරුවෝ නඩත්තු කරන මිනිස්සෙක්. දැන් ඉස්සර ආණ්ඩුව වලට හිටියා පරමාදර්ශී සාහිත්‍යදර. දැන් මාර්ටින් වික්‍රමසිංහ මහත්මයා එක්තරා කාලයක් මේ රටේ දාලා ආණ්ඩුව ලේක් හවුස් එකේ ප්‍රධාන තනතුරු දීලා එතුමා ආරක්ෂා කරා. එතුමා හෙළේ මහගත්කරු. ඊළඟට හිටියා ඉදිරියට සරච්චන්ද්‍ර මහත්මයා. එතුමා සම්බන්ධයෙන් මේ රටේ මම ව්‍යාපාරයේ යම්කිසි අනුරාගයකින් හිටියා එතුමාව පෙන්න. ඒ වගේම මේ රටේ ඒ විදියට යම්කිසි කලාකාරයෝ ගාමිණී ෆොන්සේකා වෙන්න පුළුවන්. මාධ්‍යවේදියාවත ප්‍රේමකීර්තිදාල්විස් මහත්මයා වෙන්න පුළුවන්. වැදගත් මිනිස්සු හිටියා. දැන් කවුද මේ සුදත්ත කියන්නේ? දා රේඩියෝ එකේ කරපු හඩ්සන්ගේ රෝල් එක SLBC එකේ දැන් ඇවිල්ලා කරන්නේ මොහු. ආණ්ඩුව මොකක් හරි කරන්න යනවා නම් මොහු දන්නවා. හරි පුදුම වැඩක් නේ මිත්‍රවරුනි. ඔහු පස්සේ ඇවිල්ලා කියනවා විශ්ව ශක්තියලු. හෙට අනිත් කවුරුරි අත්තරංගොට ගන්න ඉන්නවනම් මෙන්න සුදත්ත දන්නවා. ඊට පස්සේ ආණ්ඩුව කාට හරි ප්‍රහාරයක් කෙල්ල කරනවා නම් ඊට පස්සේ දේශපාලන වශයෙන් යම්කිසි ප්‍රහාරයක් කෙල්ල කරන්න නියමිත නම් සුදත්ත දන්නවා ඔක්කොටම කලින්. අගමැත්තු මේ දැක්කට පස්සේ මෙහෙම විට් එකක් දෙනවා. මේ අත දෙනවා නෙමෙයි. අර යාළුවෙක් හම්බුනා වගේ මේ උඩින් අත අල්ල ගන්නවා. අගමැත්තු මේ රට දෙවෙනි පුරවැසියාගේ යාළුවෙක් මේ කුණුහරුප කියන සුදත්ත. කරුණාකරලා අගමැතිතුමිය ජනාධිපතිතුමා මේ මිනිහට කියනවා කුණුහරුප කියන්නේ නැතුව ඉන්න කියලා. ඉස්සෙල්ලම මෙයා හඩ්සන් ආණ්ඩුවේ හඩ්ඩා. එතකොට මේ හඩ්ඩා තමයි දැන් ගෝවියන්ගේ වී ප්‍රශ්නේ ගැනයි ඊට පස්සේ අනිත් පැත්තෙන් ඇවිල්ලි ඉවරලා දරුවන්ගේ ඒලල් ප්‍රශ්නේ ගැනයි ඊට පස්සේ ඩෙන්ගු ප්‍රශ්නේ ගැනයි ආණ්ඩුව හොදන්නේ. පුරපතනිය හොදන්නේ. අර බූරුව වාහනේට තියගෙන වටකල මහත්තයා හොදන්නේ හඩ්සන් විදියට ඇවිල්ලා කවුද මේ සුදත්ත? ඒ නිසා මේ සුදත්තර දාලා මේ මිනිස්සුන්ගේ කටවල් වහන්න බොරු කතන්දර කියන එක නෙමෙයි ආණ්ඩුව. ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවල කෑ ගහන එක නෙමෙයි. පොඩි මිනිහාගේ ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒක ගැන අවධානයක් දෙන්න. දැන් ලොකු යාළුවෝ ආශ්‍රය කරලා තමුන්නාන්සලා පොඩි මිනිහයි කැට හොල්ලට තමයි අපිත් ඒ කාලේ ශිෂ්‍ය ව්‍යාපාරින්න කාලේ සල්ලි උතුරු දුන්නා පක්ෂෙට.
දැන් ඇවිල්ලා ලොකු මිනිස්සුන්ගේ ආශ්‍රයයට ගිහිල්ලා පොඩි මිනිහට හෙන ගැහුවත් කමන්නේ විභාග ෆේල් වුණත් කමන්නේ ඩෙන්ගු හැදිලා මැරුණත් කමන්නේ වී නැතුව වී විකුණන උඹලා වසබිව්වත් කමන්නේ කියලා ආණ්ඩුව ඇවිල්ලා අපිට විද්‍යාත්මක කරුණු පැහැදිලි කරනවා.